ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ බටර් කේක් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් එක්ක. කේක් හදන්න කැමති ඔයාලා මුලින්ම බටර් කේක් එක හදනවා නම් හොඳයි. මොකද මූලිකම කේක් වර්ග තුනෙන් පළමුවෙනි කේක් වර්ගය තමයි බටර් කේක්. වෙනස් වර්ගයේ කේක් හදන්න කලින් බටර් කේක් එක හදලා අතහුරු කරගන්න එක වැදගත්. ඒක මගේ පෞද්ගලික අත්දැකීමක්. මූලිකම කේක් වර්ගයක් නිසා ඔයාලට මේ වීඩියෝ එකෙන් කේක් හදන්න ඕන වෙන දැනුම ගොඩාක් දුරට ලබා දෙන්න හිතුවා. මේ වීඩියෝ එකේදී මම කියන පොඩි දේවල් ගැනත් අවධානය යොමු කරන්න. එතකොට ලොකු වෙනසක් වේවි ඔයාලා හදන බටර් කේක් එකේ. මේ වීඩියෝ එකේ ලිඛිත රෙසිපි එක වීඩියෝ එක අවසානයේ දාලා තියෙනවා. ඒකත් බලන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. තවත් බොහෝ දෙනෙක් අහන ලොකුම ගැටලුවක් තමයි oven එකේ උෂ්ණත්වය. සාමාන්‍යයෙන් බටර් කේක් එකක් බේක් කරන්නේ සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයේ. නමුත් ගොඩාක් oven වල පෙන්වන උෂ්ණත්වයට වඩා ඇත්ත උෂ්ණත්වය වෙනස්. අඩුයි නැත්නම් වැඩි. මේ ගැටලුව වළක්වා ගන්න අමාරුයි. මගේ oven එකේ උෂ්ණත්වය පෙන්වන ප්‍රමාණයට වඩා අඩුයි. මම මේ ගැටලුවට විසඳුමක් විදිහට පාවිච්චි කරන්නේ oven thermometer එකක්. මේ තියෙන්නේ ඒ oven thermometer එක. ඔයාලා සෙල්සියස් අංශක 180 කියලා හිතන උෂ්ණත්වයට oven එක දාලා මේ oven thermometer එක oven එකේ මැද රැක් එකේ හරි මැදින් තියන්න. ටිකක් වෙලා යද්දි thermometer එකේ උෂ්ණත්වය වැඩි වෙනවා. එහෙම වැඩි වෙලා නවතින තැන බලන්න. ඒ අනුව thermometer එකේ සෙල්සියස් අංශක 180 හදාගන්න. මේක තමයි හොඳම සහ ලේසිම ක්‍රමය. දැන් අපි බටර් කේක් එක හදමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා පාන් පිටි ග්‍රෑම් 250යි, සීනි ග්‍රෑම් 250යි. මම මේ සීනි බ්ලෙන්ඩ් කරගෙන තියෙනවා. බටර් ග්‍රෑම් 250යි, බිත්තර 4යි, කිරි මේස හැඳි 4යි, බේකින් පවුඩර් තේ හැඳි 2යි, වැනිලා තේ හැඳි 2යි. මම මුලින්ම බේකින් ට්‍රේ එක සකස් කරගන්න විදිය පෙන්වන්නම්. මේ වගේ බේකින් ට්‍රේ එකේ ප්‍රමාණයට වඩා ලොකු 4S පාර්ච්මන්ට් කොලයක් ගන්න. දැන් බේකින් ට්‍රේ එක මැදින් තියලා බේකින් ට්‍රේ එකේ මුළු හතර ළඟින් පාර්ච්මන්ට් කොලේ අංශක 90 කොටස් ලකුණු කරලා කපලා ඉවත් කරන්න. දැන් මේ වගේ නවා ගන්න පුළුවන්. දැන් මේ වගේ බේකින් ට්‍රේ එක ඇතුළට දාන්න. ට්‍රේ එකට වඩා කොලය උස වෙන්න ඕන. වැඩි උස ටික නවා ගන්න. දැන් බටර් ටිකක් ට්‍රේ එකේ ගාලා පිටි ටිකක් ඉසගෙන ට්‍රේ එක හදාගන්න. දැන් පිටිවලට බේකින් පවුඩර් එකතු කරන්න. බේකින් පවුඩර් තේ හැන්දකට පුරවලා අරගෙන මේ වගේ වැඩි ටික කපලා ගන්න ඕන. හරියටම බේකින් පවුඩර් මැනගන්නේ එහෙමයි. දැන් පිටි ටික 3 වරක් හලා ගන්න ඕන. මේ බටර් මම ගත්තේ ලුණු රහිත බටර් ග්‍රෑම් 150ක් සහ ලුණු සහිත බටර් ග්‍රෑම් 100ක්. කැමති නම් ලුණු රහිත බටර්ම ගන්න පුළුවන්. ඒත් මේ විදියට රස ගොඩක්ම වැඩි. දැන් බටර් වලට බ්ලෙන්ඩ් කරගත් සීනි ටික එකතු කරගන්න ඕන.
දැන් හොඳට බීට් කරගන්න. සීනි හොඳටම දිය වුණාට පස්සේ වැනිලා එකතු කරගන්න ඕන. දැන් වරකට එක බැගින් බිත්තර එකතු කරන්න. බිත්තර එකතු කරද්දී විනාඩි 3ක්වත් එක බිත්තරයක් දාද්දි බීට් කරගන්න ඕන. නිතරම මේ වගේ වටේ පිරිසිදු කර ගන්න. නැවත බීට් කරගන්න. දැන් හලාගත් පිටිවලින් ටිකක් සහ කිරිවලින් ටිකක් දාලා හොඳට ෆෝල්ඩ් කරගන්න. පිටි 3 වරකට එකතු කරගන්න. ඒ හැම වාරයකදීම කිරිත් එකතු කරන්න. මේ වගේ පාර්ච්මන්ට් කොලේ ඇතුළට වැටෙනවා නම් කේක් මිශ්‍රණයෙන් ටිකක් මේ වගේ ගාලා අලව ගන්න පුළුවන්. දැන් කේක් මිශ්‍රණය මේ වගේ බේකින් ට්‍රේ එකට දාන්න. හොඳට උඩ ඒකාකාරීව සකස් කරගන්න. දැන් කිහිපවරක් ටැප් කරගන්න. දැන් මේ කේක් එක oven එකට යන්න සූදානම්. සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරපු oven එකේ උඩ රන්වන් පාට වෙනතුරු බේක් කරගන්න. ඒ සඳහා විනාඩි 30ක් පමණ ගත වෙනවා. මේ තියෙන්නේ බේක් වුණ කේක් එක. oven එකේදීම මේ වගේ ටූත් පික් එකක් ඇතුළට දාලා බලන්න. මේ වගේ ක්ලීන් එකට එනවනම් බේක් වෙලා ඇති. ටිකක් නිවුනට පස්සේ මේ වගේ වයර් රැකයකට මාරු කරගන්න. දැන් හොඳටම නිවෙන්න දෙන්න ඕන. දැන් මේ වගේ යට පාර්ච්මන්ට් කොලේ ඉවත් කරගන්න පුළුවන්.
මේ තියෙන්නේ කේක් එක කැපුවට පස්සේ පෙනෙන ආකාරය. ගොඩක්ම රසවත්, ගොඩක්ම මෘදු බටර් කේක් එකක් ලේසියෙන්ම හදාගන්න ඔයාලටත් දැන් පුළුවන්. මූලිකම කේක් එක නිසා මුලින්ම කේක් ගැන ඉගෙන ගනිද්දී හරියටම ඉගෙන ගන්න එක වැදගත්. ඒ නිසායි ගොඩක් විස්තර සහිතවම ඉදිරිපත් කළේ. ඔයාලට ගැටලු තියෙනවා නම් මම උදව් කරන්න කැමතියි. ගැටලු කමෙන්ට් කරන්න. ඉඩ ලැබෙන විදිහට රිප්ලයි කරන්නම්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.